ටවුන් එකේ විෂන් කෑකට ගියානම් ඉවරයිනේ. විෂන් කෑ විශ්වාසනීය දැක්ම. අපි මේ ගමේ හරි සන්තෝෂයෙන් හිටියා. අපිත් අපේ සෙලෙස්ටියා උන්වහන්සේ සිද්ධිකු වරමක් කියලා මේක. අන්තිමට මොකද වෙන්නේ? ඔයෙවත් නැති එකක් ඇහුවා. මගේ පවුලයි නංගිගේ පවුලයි එහෙත්කින් මරන් ගියා. ඒ තම ජීවිතයේ මුහුණ දුන් අමහිරතම අත්දැකීම සිහිපත් කළ කුමාරී. ඇය සිය සැමියා සහ දරු දෙදෙනා සමග අප්‍රේල් 21 වන ඉරු දින කටුවපිටියේ ශාන්ත සෙබස්තියන් දේවස්ථානයට ගියේ පාස්කු දේවමහේ සඳහායි. පවුලේ සියලු දෙනා එක්ව කටුවපිටියේ දේවස්ථානයට ගියත් යළි නිවසට පැමිණීමට හැකි වුණේ කුමාරිට පමණයි. ආමේවලින්ද ගම්මතුරෙන්ද නියම්වලින්ද කිසිම ආපදාවක් නැහැ මේ ගමට. මට දල්කෝ නැහැ දැන් මට පවුලෙන්. ප්‍රහාරයෙන් මියගිය ඇයගේ වැඩිමහල් දරුවා වන සජිනි විනෝරා විශ්වවිද්‍යාල වරම් හිමි කරගත් සිසුවියක්. පවුලේ බාලයා SA විමුක්ති පාසල් අධ්‍යාපනය හදාරමින් සිටියා. මේ පවුලේ සුන්දර ඉතිහාසය ඔවුන්ගෙන් උතුරාගෙන අවසන්. මගේ දරුවෝ දෙන්න මගේ අත් එක්ක ඉබුත් යන්නේ මගේ මහත්තයාට නිින්ද යන්නේ මම මෙතන ඔළුව තියාගත්තේ නැත්නම් එයාගේ අතේ එතනම ඔළුව තියාගන්න. තම සැමියා සහ දරුවන් අහිමිව සිටින කුමාරගේ එකම අරමුණ රටට සාමය උදා වනු දැකීමයි. කිසිම ජාතිවාදයක් මට ඕනේ මගේ රටට සාමය. අපිට වෙන් වෙන්න පුළුවන් පවුලන්නේ අපිට තිබුණේ මගේ පවුලම ගියානේ.